Welcome back to Asian Taste YouTube channel. We are my channel like first time balnwana. My channel like subscribe karala. Langamathin bell icon press karana. Etakota tamai mang video da diwalata notification sikmantama enne. අද මං හදන්න යන්නේ රෝස් මිල්ක් ලැසි එකක්. ඒ සඳහා ඉස්සෙල්ලාම බ්ලෙන්ඩර් ජාර් එකට මම කෝප්පයක විතර ප්‍රමාණයක් කර්ඩ් එකතු කරගන්න මුදු අපු කිරි. දැන් මං මේකට සීනි මේස හැඳි පහක් එකතු කරගන්නවා. දැන් ඒකට මම වතුර ටිකක් එකතු කරගන්නවා මිලිලීටර 100ක වගේ ප්‍රමාණයක්. දැන් හොඳට මම බ්ලෙන්ඩ් කරගත්තා මේක. ඊට පස්සේ මේකටම මම රෝස් සිරප් මේස හැඳි 3ක් හෝ 4ක වගේ ප්‍රමාණයක් එකතු කරගෙන ආයෙමත් හොඳට බ්ලෙන්ඩ් කරගන්න මේක. මේ ආකාරයට බ්ලෙන්ඩ් කරගත්තන් පස්සේ ශීතකරණයක තියලා කූල් කරගෙන ඊට පස්සේ මම මේ විදිහට මගේ ග්ලාස් වලට වක් කරගත්තා. මේ ලැසි එක මේ අවව කාලෙට ගොඩාක් සුදුසුයි මං අපේ නෝඹි කාලෙට නෝඹි අරින්න තමයි මම මේ හදාගෙන තියෙන්නේ දෙවෙනි රෙසිපි එක තමයි ආමන්ඩ් එසන්ස් ෆලූඩා එකක් තමයි මේ හදන්න යන්නේ ඒ සඳහා මම කලින්ම පොඟවගෙන තිබ්බා කසකසා ඒ වගේම ඉසබ්ගොල් ඒකට මම කොළපාට ඩයියුත් එකතු කරගත්ත දැන් කිරි වලට සීනි එකතු කරලා හොඳට මිශ්‍ර කරගන්න මම මෙතනදී මිලිලීටර 500කට මේස හැඳි 5ක් විතර සීනි එකතු කරගත්තා දැන් ආමන්ඩ් එසන්ස් තේ හැඳි කාලක් විතර එකතු කරගන්න එකතු කරගෙන හොඳට මිශ්‍ර කරගෙන දැන් මේ හදාගෙන තියෙන කසකසා ටිකක් මේකට එකතු කරගන්න මේ ඉසබ්ගුල් මේක මම පොඟවද්දිම කොළපාට ඩයි එකතු කරගත්තා දැන් මේකත් මේ කිරි එකට එකතු කරගෙන හොඳට කලවම් කරගන්න මේ ආකාරයට හදාගත්තු මේ ෆලූඩා එක ඔයාලත් ගෙදරදී try කරලා බලලා feedbacks අපිට කියන්න ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් මේ වීඩියෝ එක like කරලා share කරන්න comment කරන්න